ආයුබෝවන්, මෙම පරිකාශක හේතුරුපද පාවල හෙල්ත් සෙඩ්ස් හෝ රුධිර නාලිකා ශල්‍ය වෛද්‍යවරයෙකි. ආපස සාකච්ඡන සැකකරු පැළඳීම හේතු වන කළ හැකි වැළැක්වීම සඳහා සහ පීඩිත සඳහා යන දෙකකටයි. දිගු කාලයක් නැගී සිටීම, දිගු කාලයක් ඉඳ හොඳම හා අධික ලෙස ඇවිදීම සහ සංචාරය කිරීම ඇතුළු වර්තනීය නිරත රෝගීන් වැළැක්වීම සඳහා සාකච්ඡන සැකකරු පැළඳිය යුතුයි. මෙම සැකකරු පහළ පීඩනයක් ඇති පළමු ශරණයේ සැකකරු විය හැකිය, නැතහොත් වැළැක්වීම සඳහා ගැඹුරු ශුර තරම්බස සැකකරු විය හැකිය. පීඩිතකාරිය සඳහා පැමිණෙන විට වරක් ශුරවලට සම්බන්ධ ලක්ෂණ ඇතිවීමේ අවදානමක් ඇති රෝගීන් හා ඉතා ආරම්භක අවධියලම ෆිඩම් ඇතිවීමේ අවදානමක් ඇති රෝගීන් පීඩිත ලෙස සලකා බලන්න අවශ්‍ය වී. විශේෂයෙන්ම ශුර රෝගවලද දේශීයමින් වරක් ශුර ඇති රෝගීන් හා ඉතා ආරම්භක ලක්ෂණ උදාහරණයක් ලෙස දිගු කාලයක් නැගී සිටීමේදී පාදයේ වේදනාව අසහනය වන ලක්ෂණ ඇති රෝගීන්ට මුල් අවදායම් දෙවන ශරණයේ සාකච්ඡන සැකකරු භාවිතයෙන් පීඩිතකරු කළ හැකිය. ලිම්ෆීඩම් ඇති රෝගීන්ටද ඔවුන්ගේ පීඩිතකාරයේ ආරම්භක අදියරවලදී මුලින්ම පීඩිතකරු කළ හැකිය. මෙහිදී අතිශය වැදගත් වන්නේ සාකච්ඡන සැකකාරය විශේෂයෙන්ම අපිට වන ශරණය වන ඉහළ සාකච්ඡනයක් ඇති සැකකරු භාවිතා කරන විට.